इलेक्ट्रॉनिक अकाडमी यूट्यूब चैनल के मंग दोपट आ रखने ने वेहिकल बैटरी चार्जर का खदा करने भी दिया तीन ओब वाहन एक ही मकारु रखना ओबट में वगे बैटरी चार्जर या खदा करने तिया करने का इतामात वटना मगद बगे वाहन बैटरी चार्ज करना वस्ता व्या कावत ओबट चार्ज करना स्थान एक बैटरी के नियन नेतु ओबट निवसे तम में बैटरी चार्ज करना पुलवान इतिन मांगद में बैटरी चार्जर का हदला चार्जर का पाच करने हटी संपूर्ण मगोलंट की देनावा थिंग ओब ताम के यूट्यूब चैनल का सब्सक्राइब करना पहा सब्सक्राइब बटन का प्रेस कर सब्सक्राइब कर दिया वगे में आप अलतिम दान वीडियो नोटिफिकेशन के ना गया पहा बेल आइकन क्लिक कर दिया गया थिंग अभी दें बालम में बैटरी चार्जर का हदान वाशी करना उपाहंग टीके मनोद के ऊपर मैं तेना पेन लती ना मैं तीन 5 एम्पियर 12 वोल्ट फुल वेव ट्रांसफॉर्मर का दिन में ट्रांसफॉर्मर का अभी आवश्यक करना इट पास से अभी आवश्यक करना 6 एम्पियर रेक्टिफायर डायोड डायोड्स देगा मेकर डायोड्स देगा दैन टम में परिपत्र आवश्यक जो पास रहती है ने मेकर वेन वेन में तीनों डायोड्स देगा दिन में वाके रेक्टिफायर डायोड्स देगा कौन है बोले पेनो मेकर में डायोड्स देगा कुछ इंती है ने पेनो इतनी मम्मी का पास रहती है ने परिपत्र आवश्यक दिए अभी तो वेला आवागत वेन निजा इतन ये इट पास से बैटरी क्लिप दिया क्रोकोडाइल क्लिप के लगे ना क्लिप दिया मे वगे वाय अनीत को वाय कनेक्टर संबंध करना दिए ना तीन मे उपांग टिकट अभी आवश्यक है ये बैटरी एकट सॉरी ट्रांसफॉर्मर एकट करंट का दिन मे वगे में वाय एसी कोड भावता करती है ना वाय कनेक्ट है तीन मे उपांग टिकत में अभी बैटरी चार्जर का हादान वर्षवेन्नी तीन अभी दें बलम बैटरी चार्जर के पारिपत कोहमद गेला उपड़ में तीन पेन्ने बैटरी चार्जर के पारिपत मित्र मम्मी टी के पेन तीन 12 वोल्ट 5 एम्पियर फुल वेव ट्रांसफॉर्मर एक इतकोट मे ट्रांसफॉर्मर एक फुल वेव ट्रांसफॉर्मर एक मे तीन 12 वोल्ट एक वाय मे तीन 12 वोल्ट वाक मे मैद सेंटर टाइप एक बिंदु राइट इथिंग मे ट्रांसफॉर्मर्स फुल वेव हाफ वेव फिल्म धनमेतना मम कालीन वीडियो कलती है अपने यूट्यूब चैनल के ट्रांसफॉर्मर्स फिल्म मे फुल वेव सह हाफ वेव ट्रांसफॉर्मर्स विनस्का मेक संपूर्ण ट्रांसफॉर्मर के विस्तर सहित वीडियो कलती है अन्नी वीडियो के वाले तो ඔබට මේ ට්‍රාන්ස්ෆෝමර්ස් වල ෆුල් වේව් හාෆ් වේව් කියන්නේ මොකක්ද කියන එක අඳුර ගන්න විදිය මේ වීඩියෝ එකෙන් ඔබට බලලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම මෙතන පෙන්නලා තියෙනවා මේ ට්‍රාන්ස්ෆෝමර් එකෙන් පස්සේ වෙන මෙතන ට්‍රාන්ස්ෆෝමර් එකට කලින් ඒ කියන්නේ ට්‍රාන්ස්ෆෝමර් එකට 230 වෝල්ට් දෙන්නේ මේ වයර්ස් දෙකට. මෙතන මම පෙන්නලා තියෙනවා L කියලා. මේ L කියලා මම පෙන්නලා තියෙන්නේ ඉන්ඩිකේටින් ලෑම්ප් එකක්. කියන්නේ 220 වෝල්ට් වලින් වැඩ කරන इंडिकेटिंग लैंप्स का डे गाना तीनों ये लैंप या कितने हमें पेन लती है तो वोटे मेटी ये ने फ्यूज से का हमें का 5 एम्पियर फ्यूज से आ गाना मुकद आप ही भावित आ करना ट्रांसफॉर्मर का 5 एम्पियर ट्रांसफॉर्मर या के तो वोटे मेरे का 5 एम्पियर फ्यूज से आ को बोलो भावित आ करना तो हम ऊपर पेन हम हमें इंडिकेटिंग लैंप एक सभी करते हैं फ्यूज से पास से तो वोटे आप ही एक देना करना पुलवां आप ही जामसी है कि मैं फ्यूज से गियोत मे फ्यूस पिछड़ा सीकिंग मे इंडिकेटिंग लैंप बतने दिन फुलवा मे बैटरी चार्ज परीपत करंट कैगीरा इतना अभी मूल्यों फ्यूस परीक्षा फुलवांग फ्यूस होना मे इंडिकेटिंग लैंप पत्ना नम बैटरी चार्जर बैठकना वस्तु मे फ्यूस होना मे इंडिकेटिंग लैंप पत्नावा නමුත් බැටරි චාර්ජර් එක වැඩ කරන්නේ නැත්නම් අනිවාර්යයෙන් මේ ට්‍රාන්ස්ෆෝමර් එක පිච්චිලා වෙන්න ඕනේ. right? ඉතින් ඔබට ඒක තේරෙන්නේ නැති මේ විදිහට ඉන්ඩිකේටින් ලෑම්ප් එකක් දාගන්න ෆියුස් එකක් දාගන්න ඕන. ඒ වගේම මම මෙතන පෙන්නලා තියෙනවා 6 ampere rectifier දෙකක්. මේක කඩේ ගන්න තියෙනවා. සාමාන්‍යයෙන් 1 ampere rectifiers වලට වඩා ටිකක් විශ්කම්බයෙන් විශාලයි. මේ rectifier දෙකක් ඕන මං අර ඉස්සෙල්ලා ඔබට මේ rectifier දෙක තමයි. මම ඒ රෙක්ටිෆයර් දෙක පහසු වෙන විදිහට මේ රින පින් දෙක එකතු කරලා පාස් කරන තිබුණේ. ඉතින් රෙක්ටිෆයර් එකේ ඕගොල්ලෝ දන්නවා සුදු පාට කලර් බෑන්ඩ් එකක් තියෙන්නේ රින පින් එකේ. right? ඒක නිසා ඒක වරද්ද ගන්න එපා.
ඊට පස්සේ මේ එකතු කරපු රින පින් දෙක එකතු කරලා ඒක තමයි අපි දීලා තියෙන්නේ චාර්ජ් කරන්න ඕන බැටරි එකේ ධන ටර්මිනල් එකට ඒ වගේම ට්‍රාන්ස්ෆෝමර් එකේ සෙන්ටර් ටැප් එකේ වෙනවා නැත්නම් මැද වයර් එක අපි කෙලින්ම චාර්ජ් කරන්න ඕන බැටරි එකේ නෙගටිව් ටර්මිනල් එකට තමයි සම්බන්ධ කරන්නේ ඉතින් පරිපථය ගැන ඕගොල්ලන්ට පැහැදිලි ඇති මේ 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකෙන් අවුට් වෙන්නේ AC විදුලියක් ඒක අපි DC කරන්න තමයි මේ 6 ampere rectified diodes දෙක දාලා තියෙන්නේ එතකොට DC කරන්ට් එක තමයි අපි දෙන්නේ බැටරි එකට චාර්ජ් කරන්න ඉතින් පරිපථය ගැන පැහැදිලි ඇති දැන් අපි බලමු කොහොමද මේ බැටරි චාර්ජර් පරිපථය හදන්නේ කියලා අපි දැන් ඉස්සලම ගමු මේ rectifier diodes දෙක මං කිව්වා ඒක මේ විදියට මේ වෙන වෙනම ඩයෝඩ්ස් දෙක ඒක මන් දැන් මේ විදියට පාසල තියෙනවා එතකොට රින පින් දෙක තමයි ඒක දුකලම පාසල තියෙන්නේ ඊට පස්සේ දැන් මේ පැත්තේ තියෙන්නේ ධන පින් දෙක මේ ධන පින් දෙකට අපි සම්බන්ධ කරන්න ඕන පරිපථය හැටියට වෙන මේ අපේ 5 ampere ට්‍රාන්ස්ෆෝමර් එකේ නිල් පාට වයර් දෙක කියන්නේ 12 volt අවුට් වෙන වයර් දෙක ඉතින් අපි දැන් ඉස්සලා මේක පාස් කරමු රෙක්ටිෆයර් එකට එක රෙක්ටිෆයර් එකේ දන පින් එකට මේ විදිහට මම දැන් නිල් වයර් එක පාස් කරනවා. ඒ වගේම අනිත් රෙක්ටිෆයර් එකටත් නිල් වයර් එක මේ විදිහටම පාස් කරන්න ඕන. මම දැන් එහෙකට පාස් ගත්තා. අපි දැන් අනිත් නිල් වයර් එක පාස් කරනවා අනිත් රෙක්ටිෆයර් එකේ දන පින් එකට. දැන් අපි රෙක්ටිෆයර් දෙකේම ධන පින් දෙකට 5 ampere ට්‍රාන්ස්ෆෝමර් එකේ 12 volt වයර් එක පාස් කරලා තියෙන්නේ. දැන් උඩ පේනවා. මේ තියෙන්නේ අපි දැන් රින පින් දෙක එකතු කරලා පාස් කරගත්ත පැත්ත. මේකට අපි හයි කරන්න ඕන මේ රින පින් දෙක එකතු කරලා පාස් කරලා පැත්තට අපි හයි කරන්න ඕන අපි හදාගත්ත මේ ක්‍රොකඩයිල් ක්ලිප්ස් දෙක නැත්නම් එව නැත්නම් බැටරි ක්ලිප්ස් දෙක අපි සවි කරගත්ත වයර් එකේ මං කනෙක්ටර් එක සම්බන්ධ කරා අනේ කනෙක්ටර් එකේ ධන එකට. ඒ කියන්නේ මම දැන් මේ රතු බැටරි ක්ලිප් එක සම්බන්ධ කරලා තියෙන්නේ මේ සුදු පාට වයර් එකේ රතු ඉරක් තියෙන එක තමයි ධන හැටියට අරන් තියෙන්නේ. තනිකර සුදු වයර් එක ඍණ හැටියට අරන් තියෙන්නේ. මම දැන් මේ විදිහට මේ රෙක්ටිෆයර් දෙකේ ඍණ පින් දෙක එකතු වෙලා තියෙන එක මේ වයර් එකේ ධන වයර් එකට සම්බන්ධ කරනවා. එහෙම නැත්නම් බැටරි ක්ලිප් වල රතු වයර් එකට සම්බන්ධ කරනවා. මම මේ විදිහට ටර්මිනල් එකටම තියලා සවි කරන්න. ප්‍රපේන මන් දැන් ටර්මිනල් එකටම තියලා ඒක සවි කරලා තියෙන්නේ ධන වයර් එක. ඊට පස්සේ මේ තියෙන දැන් ට්‍රාන්ස්ෆෝමර් එකේ සෙන්ටර් ටැප් එකේ වනන මැද වයර් එක මේක බිඳුව වෝල්ට් බිඳුව වයර් එක අපි ඒක සම්බන්ධ කරනවා මේ බැටරි ග්‍රිප් වල කළු වයර් එකට එහෙම නැත්නම් රින වයර් එකට ඒක මම මෙතනින් කනෙක්ටර් එකට දැන් සම්බන්ධ කරනවා මේ විදියට මේ වයර්ස් දෙක හයි කර ගන්න දැන් සවි කර ගන්නතරම අපි දැන් DC පැත්ත දැන් මේ පැත්ත ට්‍රාන්ස්ෆෝමර් එකෙන් AC අවුට් වුණා ඊට පස්සේ DC කරන්න රෙක්ටිෆයර්ස් දැම්මා අපි දැන් AT කරලා තියෙනවා ඊට පස්සේ බැටරි ටර්මිනල්ස් වලට යන වයර් දෙකත් අපි දැන් පාස් සවි කරගෙන තියෙන්නේ. දැන් ඔබට පේනවා ට්‍රාන්ස්ෆෝමර් එකේ 230 වෝල්ට ලබා දෙන්නේ අපි මේ රතු වයර් දෙකට. මම දැන් ඒකටත් මේ විදියට අර අපි කලින් සපය ගත්තේ AC කෝඩ් දෙක කනෙක්ටර් එකක් මාර්ගයෙන් සවි කර ගන්නවා. පස්සේ අපි හදාගත්ත චාර්ජර් පරිපථයට විදුලිය ලබා දීලා මල්ටිමීටර් එකෙන් වෝල්ටේජ් එක චෙක් කරමු. අපි දැන් කනෙක්ටර් එකට AC කෝඩ් එක සම්බන්ධ කරගත්තා. අපි දැන් බැටරි චාර්ජර් එකට සප්ලයි ලබා දෙමු.
මෙතන වය එකක් කැළවිලා තියෙනවා මම ඒක නැවත සවි කරනවා අපි දැන් අපි සාදාගත්ත බැටරි චාර්ජර් පරිපථයට විදුලිය ලබා දෙමු මම දැන් විදුලිය ලබා දුන්නා දැන් අපි මල්ටිමීටරෙන් චෙක් කරනකොට පේනවා ස්පාක් වෙනවා ඒ කියන්නේ කරන්ට් එක එනවා අපිට පේනවා ඇති අපි දැන් මල්ටිමීටරෙන් වෝල්ටේජ් එක චෙක් කරමු मल्टीमीटर के कालू वायर रीन वायर माम मे बैटरी क्लिप देखे रीन इकना कालू इक संबंध करना इवागे मल्टीमीटर के धन वायर बैटरी क्लिप देखे रतु वायर संबंध करना मम दें मल्टीमीटर सेलेक्टर दालती है 50 वोल्ट डीसी 50 वोल्ट मणीन रेंज कृतमें दालती है राइट अभी दें बलम तीयला अब पेनवा वोल्ट दुलाहाक पेनवा दुलाहाक दुलाह जैसा पहाक वागे वोल्ट मेक पेनवा इतनी मेक एतम बहुम स्मूथ बैटरी चार्जर का बदान समहार बैटरी चार्जर्स तेन वोल्ट पहलव दास दाहत वागे औटा एतम ये चार्जर्स पार्च करना को इतमी बैटरी चार्ज करना पुलवा नमूत कैटल होते हैं अभी चार्ज करना बैटरी आयु काले अड़ू है ये वैडी वोल्टेज मनी बैटरी चार्ज करना होना आई थिंक मे बैटरी चार्जर का बहुत स्मूथ बैटरी चार्जर का कपड़ा पेन दुलाह दस में हाक वगैरह मैं हम बैटरी चार्ज करना पुलवान मम्मी एक यूज करना नहीं सा मम्मी का दाना इतनी अभी तेम वोल्टेज में ना बट किसी कैटल आखना है बैटरी चार्जर का हमारे बैठ करना बट पेन आई थिंक इस पाक का बैटरी चार्जर का कैटल वोट इतकोट मे बैटरी चार्जर के वोट पुलवा कड़े तीन पड़ी बॉक्स तीन मे ट्रांसफॉर्मर का हई के मे रेक्ट हई के अब बैटरी चार्जर का विधिया मार्केट टिकट इधर बतकर पुलवा विधिये बैटरी चार्जर केसिंग मार्केट तीन ओलंटे इवे केसिंग मे बैटरी चार्जर के केसिंग हई करना पुलवा ఐకల్లో బట వెలంద ఫోల్టునాత్ ఇదిరిపత్ కరన్న పులువా ఇతిన్ మమ దెం పెన్నన్నం ఏ వగే మార్కెట్ ఎకట మార్కెట్ ఎకే తియన ఇయన్నే కేసింగ్ ఎహక దాల హై కరు బ్యాటరీ చార్జర్ గా మట తవ దయక్ కియన్న ఓన మే రెక్టిఫైయర్స్ దెక గత్తమ మే రెక్టిఫైయర్స్ దెక టియక్ రత్ వేన ఏక సామాన్య దయ ఇతిన్ ఏకట ఒబ కరన్న ఓన ఒబ కేసింగ్ ఎక సవి కరన కొట యకడ కేసింగ్ ఎక అరగన ఏ యకడ కేసింగ్ ఎకే सविकरण कोट मैंने मे रेक्टिफायर्स दिख केसिंग के पात्र तीयला मे विधि तीयला मे विधि उड़ी अलूम प्लेट तीयला मे बेतना केसिंग पत्र इतना मे रेक्टिफायर्स दिख केसिंग पत्र तदवीन विधि मेम उड़ी अलूम प्लेट के चित्र वोल्ट एन दाला इतकोट मे रेक्टिफायर दिख केसिंग पत्र तदवीन इतकोट केसिंग हीट सिंक क्रियाकरण इतकोट मेरा अतमें अनीते मंकी नोन दें अभी पावच करे 5 एम्पीयर 12 वोल्ट ट्रांसफॉर्मर का 5 एम्पीयर 12 वोल्ट फुल वेव ट्रांसफॉर्मर का तमें पावच करे उपट आवाशन 3 एम्पीयर 12 वोल्ट फुल वेव ट्रांसफॉर्मर पावच करना पूर्वा नमूत माम रिकमेंड कराने 5 एम्पीयर 12 वोल्ट ट्रांसफॉर्मर पावच करना किलो मुकद मे 5 एम्पीयर 12 वोल्ट फुल वेव ट्रांसफॉर्मर पावच करना कोट ट्रांस अभी दानो ट्रांसफॉर्मर ओनम ट्रांसफॉर्मर का भी भाविता करना और रत्ते नोटिका ඉතින් 5 ampere 12 volt transformer භාවිත කරනවා නම් රත් වෙන ගතියට වඩා රත් වෙන ගතිය ගොඩක් අඩුයි. නමුත් රත් වෙනවා. නමුත් ඔබ 3 ampere 12 volt full wave transformer භාවිත කරනවා නම් ඒ 3 ampere එක ටිකක් වැඩියෙන් රත් වෙනවා. නමුත් ගැටලුවක් නැහැ භාවිත කරන්න පුළුවන්. මම එහෙමත් භාවිත කරලා තියෙනවා. නමුත් 5 ampere 12 volt transformer භාවිත කරනවා නම් ගොඩක් හොඳයි. නමුත් මං කියුවේ ඔබට 3 ampere වුණත් ගන්න පුළුවන්. මොකද 5 एम्पीयर ट्रांसफॉर्मर सह 3 एम्पीयर ट्रांसफॉर्मर का मिला अतर लोगों ने साथ दिए ना थिंक ये पैत्त वैल्यू तो बट 3 एम्पीयर ट्रांसफॉर्मर का यूज करना पुला किसी गैट लुआ अपना 5 एम्पीयर का डाटा क्राफ्ट देना इतना ही नहीं थिंक
මම දැන් අපිට පෙන්නන්නම් කඩේ කේසින් එකක් එක්ක හයි කරලා තියෙන ට්‍රාන්ස්ෆෝමර් එකක් මේ මේ පරිපථයම තමයි කිසිම වෙනසක් නැහැ මේ තියෙන්නේ ඒ පරිපථය ඒ චාර්ජින් සර්කිට් එක හයි කරපු බොක්ස් එකත් එක්ක තියෙන්නේ ඔබට පේනවා ට්‍රාන්ස්ෆෝමර් එක විදිහට දෙන ඒසි ඒසි කෝඩ් එකක් මේ විදිහට භාවිත කරලා තියෙනවා මේ තියෙන්නේ ට්‍රාන්ස්ෆෝමර් එක මේකේ මෙන්න මෙතන තියෙනවා මේ තියෙන්නේ අර පරිපථය මම පෙන්නුවා LED sorry indicating lamp එක මේ තියෙන්නේ fuse එක ඉතින් මම දැන් ඔබට පෙන්වන්න හදපු බැටරි චාර්ජර් එකේ මම මේ ඉන්ඩිකේටින් ලෑම්ප් එක දැම්මෙත් නැහැ ෆියුස් එක දැම්මෙත් නැහැ නමුත් පරිපථයේ මං එක පෙන්වලා තියෙනවා ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට ඉන්ඩිකේටින් ලෑම්ප් එක සහ ෆියුස් එක දාලා හදපු බැටරි චාර්ජර් සර්කිට් එක. එතකොට මෙන්න මෙතන හොඳට බලන්න මං කිව්වා අර රෙක්ටිෆයර්ස් දෙක එකතු කරලා අපිට පේනවා ඇති රෙක්ටිෆයර්ස් දෙක මේ කේසින් එකේ පතුලටම හේතු කරලා උඩින් ඇලුමිනියම් පටියක් දාලා ඇන දෙකක් අල්ලලා මේ තද කරලා තියෙන්නේ නේද? ඒ විදිහට තද කරන්නේ එතකොට මේ කේසින් එක හීට් සිංක් එකක් හැටියට වැඩ කරනවා. ඉතින් මේ තියෙන්නේ අපි පාවිච්චි කරන අර වයර් කනෙක්ටර්ස් අවශ්‍ය වයර්ස් කනෙක්ට් කරගන්න. ඒ විදිහට අපිට පේනවා ඉතාලම ලස්සනට මේ කේසින් එක ඇතුලේ බැටරි චාර්ජර් එක හදලා සවි කරලා තියෙනවා. ඉතින් මම කිව්ව ඔබට 5 ampere ට්‍රාන්ස්ෆෝමර් එක වෙනකොට 3 ampere ට්‍රාන්ස්ෆෝමර් එකක් වුණත් භාවිත කරන්න පුළුවන් කියලා. මෙන්න මේ පරිපථයේ භාවිත කර තියෙන්නේ 12 volt 3 ampere ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඔබට පේනවා 5 ampere ට්‍රාන්ස්ෆෝමර් එකට වඩා ඒක ප්‍රමාණයෙන් කුඩයි. ඔබට පේනවා මේ 5 ampere ට්‍රාන්ස්ෆෝමර් එක ඒකට වඩා ප්‍රමාණයෙන් කුඩයි. ඒ ට්‍රාන්ස්ෆෝමර් එක තමයි 3 ampere ට්‍රාන්ස්ෆෝමර් එකක් තමයි මේක යූස් කරලා තියෙන්නේ. නමුත් කිසිම ගැටලුවක් නැහැ. මේක මම දැනට භාවිත කරන බැටරි චාර්ජර් එකක්. හරි. එතකොට මේකේ මේ විදිහට බොක්ස් එකේ කවර් එක උත් වෙනවා. මේ විදිහට කවර් එක දාලා එන ඇල්ලුවට පස්සේ ඉතාමත් ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් විදිහට ඔයගොල්ලෝ මාකට් එකට උනත් දාන්න පුළුවන්. ඔබට පේනා ඇති මේ විදිහට. ඉතින් මේ චාර්ජින් බැටරි චාර්ජර් පරිපථය ගැන මම දැන් ඔබට හදන හැටි කියලා දුන්නා. ඒ වගේම ඔපරේට් කරන හැටි කියලා දුන්නා. දැන් තව දෙයක් මට කියලා දෙන්න තියෙනවා. ඒ තමයි අපි දැන් මේක හදාගත්තට අපි කොහොමද බැටරි අපි මේ බැටරි චාර්ජරෙන් චාර්ජ් කරන බැටරිය අපිට අවශ්‍ය ප්‍රමාණයට يعني නිමිත ප්‍රමාණයට චාර්ජ් වෙලාද කියලා දැනගන්නේ කොහොමද කියන එක තමයි මම දැන් ඔබට කියලා දෙන්න යන්නේ. ඉතින් මම ඒකට ආපහු යන්නම් මෙන්න මෙතෙන්ට. මම දැන් මේ පෙන්වලා තියෙන්නේ 12 volt vehicle battery එකක්. ඔබට පේනවා මේකේ මේ උඩ තියෙනවා මෝඩි 6ක්. 1 2 3 4 5 6 6. එතකොට මේ හැම මෝඩියක් ගාවම මේ මැදින් මෙහෙම මේ ඇතුලෙන් මේ බැටරිය වෙන් වෙලා තියෙනවා. ඔබට පේනවා. අපිට මේක දැන් මෙහෙම පේනු නැතුණාට ඇතුලෙන් මෙහෙම වෙන් කරලා තියෙන්නේ. කියන්නේ කාමර 6කට මේක වෙන් කරලා තියෙන්නේ. එතකොට එක කාමරයකට නැත්නම් එක කුහරයකට එක මෝඩිය බැගින් තියෙනවා. එතකොට අපි දන්නවා අපි මේකේ දැන් බැටරිය සිට දාලා බැටරි වතුර දාලා තියෙන්නේ. අපි චාර්ජ් කරන්න කලින් ඒ බැටරි වතුර ලෙවල් එක චෙක් කරන්න ඕනේ. නියමිත මට්ටමට තියෙනද කියලා. ඔබට මෙතනින් බලා ගන්න පුළුවන් බැටරි වතුර චෙක් ලෙවල් එක චෙක් කරගන්න පුළුවන්. ඉතින් මේ සෙල් හැයම දැන් අපි මේ එක කාමරයකට මෙහෙම කියන්නේ එක සෙල් එකක් කියලා. ඒතකොට මේ සෙල් හැයේම බැටරි වතුර නියමිත මට්ටමට තියෙනවද කියලා ඔබ පරීක්ෂා කරන්න ඕනේ. තව ඔබට මම කියන දෙයක් තියෙනවා මේ එක සෙල් එකකින් හදන්නේ වෝල්ට් 2යි. ඔබ දන්නවා මේ එක සෙල් දෙකෙන් හදන්නේ වෝල්ට් 2යි. එතකොට සෙල් 6ක් තියෙනවා. ඒ 6 වරක් දෙක 12යි. මේ බැටරිය 12 වෝල්ට් වෙන්නේ එහෙමයි. තවම කිසිම විදිහකට ලෝකේ සොයාගෙන නැහැ බැටරියක් වෝල්ට් 2කට වඩා වැඩියෙන් හදන්න සමත් වෙලා නැහැ. ඔය ඕනම බැටරි එක මේ විදිහේ වෝල්ට් 2 බැටරි එකතු කරලා නැත්නම් 1.5 බැටරි එකතු කරලා තමයි මේ වෝල්ටේජ් එක ගන්න තියෙන්නේ. ඉතින් මේක දැන් 12 වෝල්ට් වෙලා තියෙනවා ඔයගොල්ලෝ පේනවා. මේ විදිහේ සෙල් 6ක් සෝරි මේ විදිහේ සෙල් 6ක් ශ්‍රේණිගතව ඇතුළතින් සම්බන්ධ කරලා තමයි මේ 12 වෝල්ට් හදාගෙන තියෙන්නේ. ඉතින් ඒක ඔබට තේරෙනවා ඇති මේ එක සෙල් එකකින් 2 වෝල්ට් හදනවා. ඒ වගේ සෙල් 6ක් තියෙනවා. 6 වරක් දෙක 12යි 12 වෝල්ට් හදලා තියෙන්නේ බැටරිය එහෙමයි. ඉතින් ඔබ දන්න ඕනම vehicle බැටරියක් ගත්තොත් මේ විදිහට මෝඩි 6ක් තියෙනවා. ඒ කියන්නේ සෙල් 6ක් තියෙනවා. ඒ සෙල් 6 කියන්නේ වෝල්ට් දෙක බැගින් 6
දෙවරක් 6 12යි. ඒක තමයි ඒ කියන්නේ right? එතකොට මේ අපි මේ හැම මොඩියම් මැරලා බැටරි වතුර ලෙවල් එක චෙක් කරගන්න ඕන. ඉතින් ඒක නියම මට්ටමට බැටරි වතුර දැම්මට පස්සේ ඔබට පුළුවන් බැටරි චාර්ජර් එකේ ධන වයර් එක, ඒ කියන්නේ ධන ක්ලිප් එක ගෙනල්ලා චාර්ජ් කරන්න ඕන බැටරි එකේ ධන ටර්මිනල් එකට, එහෙම නැත්නම් පොසිටිව් ටර්මිනල් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම බැටරි චාර්ජර් එකේ රින වයර් එක ගෙනල්ලා, රින ක්ලිප් එක ගෙනල්ලා සවි කරන්න පුළුවන් බැටරියේ, අපි චාර්ජ් කරන බැටරි එකේ රින ටර්මිනල් එකට, එහෙම නැත්නම් නෙගටිව් ටර්මිනල් එකට. ඉතින් මේ දානරින ටර්මිනල්ස් හරියට සම්බන්ධ කරන්න ඕන, මාරු කරන්න නැතුව නැත්නම් බැටරියට හානි වෙන්න පුළුවන්. මම තව දෙයක් කියන්නම්. මේ රින ටර්මිනල් එක විශ්කම්බයෙන් කුඩායි ධන ටර්මිනල් එකට වඩා. ඒක නිසා ඒක මාරු කරගන්න බෑ. මෙතන සඳහන් කරලා තියෙනවා රින කියලා. ඒ වගේම ධන ටර්මිනල් එකේ විශ්කම්බය විශාලයි රින ටර්මිනල් එකට වඩා. ඒක නිසා ඒක වර්ධින්න විදියක් නැහැ. ඒ විදියට බලලා සම්බන්ධ කරගන්න ධන රින මෙතන ලකුණු කරලා තියෙනවා. ඉතින් ওই විදියට තමයි දැන් අපි බැටරිය චාර්ජ් කරන්න සම්බන්ධ කරේ. ඊට පස්සේ අපිට චාර්ජර් එක 230 වෝල්ට් 220 වෝල්ට් දීලා චාර්ජර් ක්‍රියාත්මක කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට ගැටලුවක් ඇති, කොහොමද නියුත ප්‍රමාණයට බැටරිය චාර්ජ් වෙලාද කියලා දැනගන්න කියලා. ඒක බලන්න මෙහෙමයි. මම කිව්වා මේ බැටරි ලෙවල් එක බලන්න මේ මෝඩි අරින්න කියලා. මේ ඇරිවට පස්සේ චාර්ජ් කරන අවස්ථාවේ මේ මෝඩි වහන්නේ නැහැ. අපි බැටරිය චාර්ජ් කරන අවස්ථාවේ මේ මෝඩි හැම ඇරලා තියෙන්නේ. ඊට පස්සේ ඔබ ඔබට දැන් අවශ්‍යයි බැටරිය නිමිත ප්‍රමාණයට චාර්ජ් වෙලාද කියලා බලාගන්න. ඒක බලාගන්නේ මෙහෙමයි. මේ හැම මෝඩියක් තුලින්ම බැටරිය ඇතුළ බලන්න බලනකොට ඔබට බැටරි ඇසිඩ් වෙනවා. බලන්නේ බැටරි ඇසිඩ් තුලින් යට ඉඳලා උඩට සිහින් බුබුලු නගිනවද කියලා. ඔබ මේ සෙල් 6 මේක බලන්න ඕන. මේ සෙල් 6ෙම මේ සිදුරු තුලින් බලන්න බැටරිය පතුලේ ඉඳලා බැටරි ඇසිඩ් තුලින් උඩට සිහින් බිබුලු නගිනව සැරින් සැරේ. අන්න එහෙම බුබුලු නගිනව නම් ඇත්තටම මේ බැටරිය නිවිත පාන චාර්ජ් වෙලා තියෙන්නේ. කියන්නේ මේ සෙල් 6 මේ විදිහට බුබුලු නගිනව නම් වරින් වර මේ බැටරිය නිමිත වෙලා චාර්ජ් වෙලා තියෙනවා. එතකොට ඔබට පුළුවන් බැටරි චාර්ජර් එක ඩිස්කනෙක්ට් කරලා බැටරිය කලවල ඉවත් කරන්න. ඉතින් කනෙක්ට් කරන්න පුළුවන්. මේක ප්‍රායෝගික ක්‍රමයක් නෙවෙයි කියලා. නෑ, මේක කිසිම ප්‍රායෝගික ක්‍රමයක් ප්‍රායෝගික නොවන ක්‍රමයක් නෙවෙයි. ඔබ දැන් හිතන්න බැටරිය ඔබගේ බැටරිය ඔබ චාර්ජ් කරන චාර්ජින් පොයින්ට් එකට නැත්නම් චාර්ජ් කරන ෂොප් එකට අරන් යනවා. ඒ චාර්ජ් කරන ෂොප් එකේ විශාල බැටරි චාර්ජරයක් යූස් කරන්නේ. ඒකේ බැටරි 10ක් 15ක් ශ්‍රේණිගතව සම්බන්ධ කර තමයි ඒගොල්ලෝ බැටරි චාර්ජ් කරන්නේ. ඒතොර ඒගොල්ලෝ පාවිච්චි කරන චාර්ජර් එකත් ඔටෝමැටික් කට් ඔෆ් වෙන චාර්ජර් එකක් නෙවෙයි. මොකද හේතුව බැටරි ගොඩක් සම්බන්ධ කරලා චාර්ජ් කරනකොට ඔටෝමැටික් කට් ඔෆ් වෙන චාර්ජරයක් යූස් කරන්න බෑ. බැටරි ගොඩක් සම්බන්ධ වෙන නිසා මොකද බැටරි වරින් වර තමයි ඒගොල්ලෝ සම්බන්ධ කරන්නේ. ඒ කියන්නේ කස්ටමර්ස්ලා බැටරි චාර්ජ් කරන ගේන පිළිවෙලට වරින් වර සම්බන්ධ කරනවා. එතකොට එක එක බැටරි එක එක වෙලාවල තමයි චාර්ජර් එක සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ නිසා ඔටෝමැටික් කට් ඔෆ් වෙන බැටරි චාර්ජරයක් ඒ බැටරි ෂොප් වල පාවිච්චි කරන්නේත් නැහැ. හරි. ඒගොල්ලෝ බලන්නෙත් මේ විදිහට තමයි. ඒගොල්ලොත් මේ බුබුලු වෙනවද කියලා බලනවා. ඒ වගේම ඒගොල්ලෝ තව ක්‍රමයක් තියෙනවා. ඒගොල්ලන් ගාව තියෙනවා හයිඩ්‍රෝමීටර් එක. හයිඩ්‍රෝමීටර් එක දාලා බලනවා මේ හැම සෙල් එකටම ඒකේ කොළපාට ලෙවල් එකට එනවද කියලා. අන්න එහෙම එනවනම් ඒගොල්ලෝ චාර්ජර් එකෙන් බැටරිය ඩිස්කනෙක්ට් කරලා අයින් කරනවා. ඉතින් ඒක නිසා ඔබට ගෙදරදීම කිසිම ගැටලුවක් නැහැ. බැටරිය නියමිත ප්‍රමාණයට චාර්ජ් වෙලාද කියලා බලා ගන්න පුළුවන්. අර විදිහට සෙල් 6ෙම බැටරි ඇසිඩ් තුලින් සිහින් බුබුලු උඩ නගිනවා නම් බැටරිය ගලවලා අයින් කරන්න කිසිම ගැටලුවක් නැහැ. ඒ කියන්නේ බැටරිය හොඳටම චාර්ජ් වෙලා. රයිට්. ඉතින් ওই විදිහට තමයි බැටරිය හොඳට චාර්ජ් වෙලාද කියලා බලාගන්නේ. ඉතින් ඔබට දැන් හොඳ දැනුමක් ලැබෙන්නේ නැති බැටරි චාර්ජර් එක හදාගන්නේ කොහොමද? ඒක ඔපරේට් කරන්නේ කොහොමද? ඊට පස්සේ බැටරිය අපි චාර්ජ් කරන බැටරිය එක හොඳට චාර්ජ් වෙලාද කියලා බලාගන්නේ කොහොමද? ඉතින් මේ සියලු දැනුම දැන් ඔබට ලැබුණා. ඉතින් ඔබට දැන් මොන හරි ගැටලු තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ මගෙන් අහන්න පුළුවන්. එතකොට මම ඒවට උත්තර දෙන්නම්. ඉතින් වීඩියෝ එක හොඳනම් ලයික් කරන්න, යාළුවන් අතර ෂෙයා කරන්න. ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහල subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙනා ගැනීමට පහල bell icon එක click කරලා තියාගන්න. ඉතින් නිතරින්ම දිගින් දිගටම ඔබ අපගේ YouTube නාලිකාව සමග රැඳී සිටින්න. අපි මේ වගේ වැදගත් videos අරගෙන යනවා සෑම දිනකම. ඉතින් ඔබට ලොකු දැනුමක් ගන්න පුළුවන් ප්‍රායෝගිකව ඔබගේ ජීවිතයේදී අවශ්‍ය කරන තාක්ෂණික දැනුම අපේ මේ YouTube නාලිකාව මගින් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි තවත් දවසක එහෙමනම්
මේ වගේම හරවත් වීඩියෝකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.